articles. Today our lesson is articles. Articles. Articles කියන්නේ මොනවාද? අව්‍ය පද. and සහ ද. මේ අව්‍ය පද ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදෙනවා. පළවෙනි එක තමයි පුතේ definite articles. මොනවාද? definite articles. Number 2 තමයි indefinite article. Indefinite articles. Definite articles කියන්නේ අපි පුතේ මොනවාද? නිශ්චිත අව්‍ය පද. මොකද්ද? නිශ්චිත අව්‍ය. indefinite කියන පුතේ අවිනිශ්චිත අව්‍ය පද. මොනවාද? අවිනිශ්චිත අව්‍ය පද. අද මම පුතාලට උගන්වන්නේ මෙන්න මෙයා. ඉගෙන ගන්න එකද? ද ගැන තමයි මේ definite article වලදී උගන්වන්නේ. indefinite article වලදී අපි ඉගෙන ගන්නවා පුතේ සහ and භාවිතා කරන indefinite articles. මේකදී අපි ඉගෙන ගන්නවා පුතේ සහ and භාවිතා කරන්නේ කොහොමද කියලා. මේ සහ and කියන්නේ අපි සිංහල භාෂාවේ එන කයන්න වෙනුවට යොදන ඉංග්‍රීසි භාෂාවේ පද දෙක. තේරුණාද? අල් කයන්න වලට යොදනවා, සමහර තැන් වලදී අල් කයන්න වලට and යොදනවා. අපි බලමු කොහොමද යොදන්නේ කියලා. අපි ඉස්සෙල්ලම ඉගෙන ගනිමු භාවිතා කරන්නේ කොයි වෙලෙ අවස්ථාවේද කියලා. ඔයාලා දන්නවා there are 21 consonant letters in the English alphabet. There are 5 vowel letters in the English alphabet. ඕන යොදද්දී අපි යොදද්දී එන ශබ්දය මොකක් වෙන්න ඕනද පුතේ? ව්‍යංජන අක්ෂරයක නැත්නම් consonant sound එකක් වෙන්න ඕනේ. මොකද්ද? consonant sound එකක් වෙන්න ඕනේ. මොකද්ද මේ consonant sound එකක් කියන්නේ? ඔයාලා හොඳටම දන්නවා vowel sound කියන්නේ a e i o u. a කියන්නේ a a a a i i u u දන්නවනේ? a a a a a e කියන්නේ e e i කියන්නේ e o කියන්නේ o o u කියන්නේ ak කියනවා u සහ u කියනවා. තේරුණා නේද පුතේ? මෙන්න මේ sounds තමයි අපි කියන්නේ vowel sounds කියලා. ඒ හැරෙන්නේ දෙන අනිත් sounds 21ම අපි කියන පුතේ consonant sounds කියලා. ව්‍යංජන අක්ෂර වලින් නිකුත් වෙන ශබ්ද. මේ book නැත්නම් the book. අපි පොතක් කියද්දී ලියන්නේ a book කියලාද and book කියලාද? ඇයි පුතේ a book දාන්නේ අපි? අර කයන්නේ මේ පොතනේ. පොත. පොතක් කියද්දී මෙතන තියෙන අර කයන්න වෙනුවට අපි දානවා a ho n. a ho n දාද්දී අපි බලනවා මෙතන නිකුත් වෙන ශබ්දය ब නේද? එහෙනම් මෙතන consonant sound එකක් තියෙන්නේ. මෙන්න මේ වගේ ශබ්දයක් තියෙනම් අපි මේ අල් කයන්න වෙනුවට දාන්නේ a. one day match කියන්නේ? one day match කියන්නේ මොකක්ද? එක් දින එක් දින තරංගය කියන එක. එක් දින තරංගය කියන්නේ one day match. මට කියන්න මෙතන එක් දින තරංගයක් කියලා මේ අල් කයන්න එදුනොත් හැදෙන්නේ මොකක්ද? මෙතන o අකුර තියෙනවනේ. o තියෙනව නේද පුතේ? one day වයන්න නේද කියන්නේ පුතේ? අල් වයන්න නේද? වයන්න කියවෙන්නේ. එතකොට අපි මෙතෙන්දී and දානවද? අපි 3 වසරේදී අපි ඉගෙන ගත්තා මොනවාද? a e i o u කියලා අකුරු තිබ්බොත් අපි and දානවා. අනිත් අකුරු තිබ්බොත් දානවා කියලා. දැන් එහෙම ඉගෙන ගන්න පුළුවන්ද? බෑ කියන එක තේරෙනවනේ පුතේ. මතක තියාගන්න මේ o අකුර තිබුණා කියලා අපිට දාන්න බෑ. and දාන්න බෑ. මෙතන කියවෙන්නේ one කියලා වා නම් one day match කියලා තමයි අපි ලියන්න ඕන එක් දින තරංගයක් කියද්දී. කොහොමද හැදෙන්නේ? ඔයාලා දන්නවා මෙතන තියෙන vowel letters දෙකක්මයි. e සහ u. යුරෝපියානු වික් කියද්දී අල් කයනට අපි දාන්නේ ද
and දාන්නේ අයියේ පුතේ මෙතන කියවෙන්නේ කොහමද යුරෝපිය යු අර යුරෝපියානුවෙක් කියලා කියවෙන්නේ. તો යු කියලා කියවෙන්නේ යු නම් අපි දාන්නේ ඊට පුතේ යුනිකෝන් කියන්නේ කාටද කංග වේනා කවුද කංග වේනා. එතකොට කංග වේනා යුනිකෝන් කියද්දී ඔයාලට පේනවද මෙතන තියෙන වවල් ලෙටර් එකක් නේ? හැබැයි වවල් ලෙටර් එකක් වුණාට සවුන්ඩ් එක මොකක්ද පුතේ? කංග වේනෙක් කියලා ලියන්නේ කොහමද පුතේ? එහෙනම් අල් කයන්න වෙනකොට මොකද කරන්නේ? යුනිකෝන් කියලා කියන්නේ. පේනවනේ? මෙතන තියෙනවා book පොතක්. මෙතන තියෙනවා one day match. ඒ කියන්නේ මොකද පුතේ? දින තරංගයක්. මෙතන තියෙනවා යුරෝපියන් කියන්නේ යුරෝපියානුවෙක් යුරෝපියන්. මෙතන තියෙනවා යුනිකෝන් කියන්නේ කංග වේනෙක් යුනිකෝන්. මෙන්න ඇවිල්ලා තියෙන්නේ ඔයාලට හොඳටම පේනවා මෙතන තියෙන්නේ vowel letters. නමුත් අපි උච්චාරණය කරද්දී consonant sounds අපි consonant sound වෙන්නේ. බලන්න ගස කියන්නේ tree. ගසක් කියද්දි කොහොමද එන්න ඕනේ පුතේ? tree. පේනව නේද? tree අරට යන නේද කියවෙන්නේ? tree. ඒක කොහොමද පැහැදිලි අය? lesson එක පැහැදිලි ආද උස්සන්න right hands down. ස්වර ශබ්දයක් නිකුත් නොවේ නම් භාවිතා කරනවා අල් කයන්න වෙනුවට. ස්වර ශබ්දයක් නිකුත් වේ නම් and භාවිතා කරනවා. easy. හරි ලේසි. හරි එක ලේසි. මේ බලන්න ඔයන්න මෙතන තියෙනවා අයන්න ඒ හැර මෙතන තියෙනවා උයන්න සහ උයන්න. ඊට අමතරව තව මොනවාද පුතේ ඉන්නේ? ශබ්දය තියෙනව නේද? මේ බලන්න ශබ්දය තියෙනවා අව් ශබ්දය තියෙනවා. මෙතනත් ශබ්දය මෙතනත් ශබ්දය. ඒ ශබ්ද තියෙනවා නම් අපි පුතේ and දාන්නේ ඒක වචන නම් පදේ අල් කයන්න වෙනුවට. බලමු අපි කොහොමද කරන්නේ කියලා. මෙතන තියෙනවා පුතේ මොකද්ද මේ පුතේ? umbrella. කියවෙන ශබ්දය මොකද්ද? නිකුත් ශබ්දය අයන්නනේ. මෙතන මොකද්ද පුතේ මේ තියෙන්නේ? orange. සවුන්ඩ් එක ඔයන්න. මොකද්ද නිකුත් වෙන ශබ්දය? කියන්න නේද? එතකොට මෙතන තියෙනවා x. මෙතන නිකුත් වෙන ශබ්දය මොකද්ද? අයන්න. ඔයාලට තේරෙනවා මෙතන තියෙන්නේ vowel letters නිකුත් වෙන ශබ්දත් ස්වර ශබ්ද නැත්නම් vowel sounds කියලා අපි කියනවා. මෙන්න මේ වගේ තැන් වලදී අපි දානවා මොකද පුතේ? and භාවිතා කරනවා. බලන්න umbrella කියන්නේ කුඩයක් වෙද්දී අපි මොකද කරන්නේ? an umbrella කියලා ලියනවා. ගොඩක් ගෙඩියක් කියද්දි මොකද්ද? an orange කියලා කියනවා. මෙතන තියෙන insect කෘමියෙක් නම් අපි කියනවා an insect. මෙතන තියෙනවා x පොරවක් නම් අපි කියනවා an x කියලා. මේ වගේ ගොඩක් තියෙනවා ස්වර ශබ්ද නිකුත් කරන වගේම ස්වර අක්ෂර වලින් පටන් ගන්න නාම පද ඒක වචන නාම පද. හවද අවද නෙමේ බැට් පුතේ මේ තියෙන්නේ අව කියන්නේ පැය. අව කියන්නේ මොකද්ද? පැය කියද්දි මෙතන තියෙන්නේ consonant letter එකක් වුණාට නිකුත් වෙන ශබ්දය මොකද්ද? අව. පේනවනේ? එතකොට අපි පැය කියන්නේ අව නම් පැයක් කියද්දි අපි මෙතෙන්දී දාන්නේ නැහැ. අපි දාන්නේ පැයක් කියද්දි මොකද්ද පුතේ? an hour කියන එක. දැන් පැහැදිලි නේද? ස්වර අකුරක් තිබ්බට වැඩකුත් නැහැ. consonant නැත්නම් ව්‍යංජන අක්ෂරයක් තිබ්බත් කරන්නේ නිකුත් වෙන ශබ්දය අනුමයි අපි සහ an දාන්නේ කියන එක තේරෙනව නේද? හරි. එහෙනම් මෙතන අව කියන්නේ පැය and hour කියන්නේ පැයක්. honest girl. honest girl. ඔයන්න පුතේ මේ තියෙන්නේ honest girl කියන්නේ අවංක ගැහැණු ළමයා. honest girl කියන්නේ අවංක ගැහැණු ළමයා. අවංක ගැහැණු ළමෙක් නම් මෙතන h තිබ්බට අපි
උච්චාරණය කරද්දී නැත්නම් ප්‍රොනන්සියේෂන් එක අපි ඕ කියලා කියවන්නේ ප්‍රොනවුන්ස් කරද්දී අපි honest කියලායි කියන්නේ. එහෙනම් honest girl කියලා කියන්නේ අවංක ගැහැණු ළමයෙක්. එහෙනම් an honest girl කියන්නේ අවංක ගැහැණු ළමයෙක්. අපි දාන්නේ එතන an කියන සර මෙහෙම පාවිච්චි කරන්න. සර ශබ්දයක් නිකුත් වෙන්නේ නැත්නම් අපි අල්ක යන්න වෙනුවට තමයි. සර ශබ්දයක් නිකුත් වේ නම් අපි අල්ක යන්න වෙනුවට an යොදයි. අන්න එහෙම කියන්න. සර ශබ්දයක් නිකුත් නොවේ නම් අල්ක යන්න වෙනුවට දානවා. සර ශබ්දයක් නිකුත් වේ නම් අපි අල්ක යන්න වෙනුවට an දානවා. හරි ලේසිනේ. මෙතන කියලා තියෙන කොන්සනන්ට් සවුන්ඩ් එකක් එහෙම කියන්න ඕනේ නැහැ. අරම ලේසිනේ. එහෙම අපි පාඩම් කරගමු.